මේ ඔයගොල්ලෝ එකතුලා ඉන්නේ Java Institute එකේ question set 28 එකත් එක්ක අද ප්‍රශ්න වලදී අපිට හම්බෙලා තියෙන්නේ පළවෙනි ප්‍රශ්නේ විදිහට බලමු. What is the highest mark obtained in single literature in all term examination of the student of class 11B? කියන්නේ 11B පන්තියේදී ඕනෑම exam එකකදී single literature වලට වැඩිම ලකුණු ගත්ත වැඩිම ලකුණු මොකක්ද කියලා තමයි අහන්නේ. හරි අපි බලමු මේකට query එක කොහොමද ලියන්නේ කියලා. හරි මෙන්න මේ විදිහට තමයි query එක එන්නේ. මෙතන මම කරලා තියෙන්නේ mark කියන column එකෙන් වැඩිම එක ගන්න. මෙන්න මේ table එකේ inner join කරගන්න ඕන. මොකද අපි හොයන්නේ subject එකක් සහ class එකක් එක්ක. අපි බලමු කොහොමද අපේ result එක එන්නේ කියලා. හරි ඔන්න ඕනෑම වාර විභාගයකදී සිංහල විෂයට වැඩිම ලකුණු අරගෙන තියෙන 11 බී පන්ති ළමයෙක් 99. හරි ඔන්න ඔය තමයි පළවෙනි ප්‍රශ්නෙට උත්තර හම්බෙන්නේ. හරි අපි බලමු දෙවෙනි ප්‍රශ්නේ කොහොමද වෙන්නේ කියලා. දෙවෙනි ප්‍රශ්නේ තියෙන්නේ what is the highest mark and subject of Sajida Wickramasinghe first term subject in all subjects? හරි මේක කියන්නේ සජිත වික්‍රමසිංහ කියන ස්ටුඩන්ට් ඕනෑම සබ්ජෙක්ට් එකකින් ෆස්ට් ටර්ම් එකේදී වැඩිම ලකුණු ගත්තේ මොකටද කියලා. හරි අපි බලමු query එක කොහොමද යන්නේ කියලා. ඔන්න ගත්තා select max කරා mark එකත් max කරගත්තා. ඊට පස්සේ subject name එකත් ගත්තා. ඒකේ මෙන්න මේ table එකෙන් තමයි ගන්නෙ. ඊට පස්සේ අපි හොයන්නේ නම සහ ස්ටඩන් ටර්ම් කියන තුනම සබ්ජෙක්් කියන හතරම එකතු වෙලා නිසා ඔන්න අපි ඉතුරු ටේබල් ටිකත් මේකට නයිජවන්නයක් මගින් සම්බන්ධ කරගත්තා. හරි අපි බලමු ඊට කන්ඩිෂන් ඉදිරි දීලා තියෙනවා. ෆස්ට් නේම් එක සජිත, සෙකන්ඩ් නේම් එක වික්‍රමසිංහ, තර්ඩ් කන්ඩිෂන් ඉදිරි දීලා තියෙනවා ටර්ම් නේම් එක ෆස්ට් ටර්ම්. මොකද අපේ ෆස්ට් ටර්ම් එකේ තමයි හොයන්නේ. හරි අපි බලමු එයා මොකටද වැඩිම මොන වරන් දෙන්නේ කියලා. ෆස්ට් ටර්ම් එකේදී ඔක්කොම සබ්ජෙක්ට් වලින් හරි 85.5 මාර්කෙන් තියෙන්නේ. ඒ අරගෙන තියෙන්නේ සිංහල ලැන්ග්වේජ් ඇන්ඩ් ලිටරේචර් කියන සබ්ජෙක්ට් එකට. හරි මෙන්න මේක තමයි සෙකන්ඩ් ක්වෙස්චන් එකට ආන්සර් එක. හරි අපි බලමු නෙක්ස්ට් ක්වෙස්චන් එක කියන්නේ තර්ඩ් ක්වෙස්චන් එක මොනවද අහලා තියෙන්නේ කියලා. find the name and the mark of the subject student who scored between 70 and 90 marks in mathematics section first term section. හරි මේක දිහා දිනේ mathematics subject වල first term examination එකේදී ලකුණු 94 ගන්න තියෙන අයගේ නම සහ ලකුණු ප්‍රමාණය හොයන්න query එකක් තමයි ඉඳලා තියෙන්නේ. හරි අපි බලමු කොහොමද query එක එන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි query එක එන්නේ. අපි තෝරගන්න ඕන first name එක last name එක සහ මෙන්න මේ table එකෙන් mark එක. ඊට පස්සේ අපි ගන්නේ student table එකෙන් exam table එකෙන් සහ subject table එකෙන් නිසා ඒ කියන්නේ exam time සහ subject table වලින් තමයි අපි condition දාන්න වෙන්නේ. ඒ නිසා අපි මේ ඔක්කොම inner join එකක් වගේ සම්මත කරගන්න ඕන. ඊට පස්සේ අපි බලන condition එක විදිහට තියෙන්නේ subject name එක mathematics වෙන්න ඕන, සහ term එක first term වෙන්න ඕන, student exam එක student exam mark record මාක් කොලම් එකේ මාක් වැලියු එක 70 and 90 අතර වෙන්න ඕන. අපි බලමු මේකේ රිසල්ට් එක. හරි ඔන්න අපිට ආවා මැතමැටික්ස් වල 70 and 90 අතර තියෙන ස්ටුඩන්ට් ලගේ ෆස්ට් නේම් එක ලාස්ට් නේම් සහ මාක් එක. ඔන්න ඔය විදිහට තමයි අපේ තර්ඩ් ක්වෙස්චන් එකට query answer එක ලැබෙන්නේ. හරි අපි බලමු ඊට පස්සේ අපි ෆෝර්ත් ක්වෙස්චන් එක මොනවා වගේද කියලා. Fourth question එකේ තියෙන්නේ find the subject and mark with the highest mark obtained in mathematics science subject and mathematics term examination. හරි මේ තියෙන්නේ ආමන්ද මොසස් first term examination එකේ mathematics සහ science subject වලට ගත්ත highest mark එක හොයන්න කියලා තමයි තියෙන්නේ. හරි බලමු. හරි මෙන්න ගත්තා select කරන්න තියෙන mark එක සහ subject එක මෙන්න මේ table එකෙන් තමයි select කරන්න ඕන. ඊට පස්සේ අපේ
කඩිෂන්ස් දිර තියන්නේ mathematics subject name mathematics and science and term එක වන්දින ෆස්ට ටම් ගෙන නිසාපි ටෑම් වගු මේකට සම්බන්ධ කරගන්න නජවන්න මගේ සහ තවත් ස්ටන්ගේ ෆස් නේම සිරෙක් කරන්න නිසා ස්ටන් ටේබල් මේකට සිරෙක් කරන්න ඕන ජොයින් කරන්න ඕන ඉට පසේ ලාස් නේම එක නිසා ස්ටන්ටෝග ජොයින් කරන්න ඕන තව මෙතන මේ සබ්ජෙක්ටලින් කියද නිසා සබ්ජෙක්්ටක්වත් මේකට ජොයින් කරන්න ඕන සාමකට විශේෂ කරුණක් කියල තියෙනවා මේ ඩිසෙන්ඩිං ඕඩ එකට හදන්න කියලා ඔන්න ඒ කොයික තම අන්දුුවෙන් හරි අපි බලකොල කොයිරි කෝද කරන්න කිය හරි ඔන්න ආවා අපේ රිසාල්ට හරි ඔන්න විදිර තම හතරෙන් ප්‍රශ්නයට පිළිත්තර හම්බෙන්නේ හරි බලමනම් අපේ ඊළඟ ප්‍රශ්න කොහොමද කොහරියන්සකට යන්න කියලා හරි අපි ෆිෆ්ත් ක්වෙස්චන් එක විදිර තියෙන්නේ මදාරවට සේකර ෆයින්ට highest mark in mathematics and science and single language and literature in the second term examination හරි මේ කියන්නේ මෙන්න මේ විෂයන් ටිකට මදාරවන සේකරගත්ත highest mark ටික හොයන්න කියලා හරි අපි මේක query එක ලියන්න හැටි මේක second term එකේ වෙන්නත් ඕන හරි ඔන්න ගත්තා අපි වන්නු max ඒක තමයි mark වලින් මෙන්න මේ table එකෙන් inner join අපි condition තියෙන්නේ මදාරා කියන නම සහ first name last name සහ time එක නිසා අපි මෙන්න මේ student සහ term වගු දෙක මේකට join කරන්න ඕන හරි අපි බලමු මේකේ result එන්නේ කොහොමද කියලා හරි මෙන්න මේ විදිහට යාගත්ත max ලකුණු ගන්න තමයි මේ subject එකකින් මේ subject ඔක්කොගෙම max අරගෙන තියෙන්නේ 85 කියන ලකුණු ගන්න හරි ඔන්න ඔය විදිහට තමා අපේ question set 28 එකට query answer ලැබෙන්නේ හරි එහෙනම් අපි question set 29 එකත් එක්ක හම්බෙමු ඔයාලට thank you